දෙන්නේ කොහොමද ඕනම ෆන්ක්ෂන් එකකට ඕනම වෙලාවකට ඕනම ඇඳුමකට මැච් වෙන සිම්පල් මේකප් එකක් කරගන්නේ කොහොමද කියලායි. ඉතින් ඔයගොල්ලෝ ඒක බලන්න කැමති නම් please keep on watching. වීඩියෝ එක පටන් ගන්න ඉස්සෙල්ලා මගේ channel එකට subscribe කරලා ඉන්න. ඉස්සෙල්ලාම මම කරන්නේ foundation පාවිච්චි කරන එක. මම use කරන්නේ Huda Beauty Luminous Matte Foundation එක. Foundation මම ගොඩාක් පාවිච්චි කරන්නේ නැහැ. ඒක ගොඩාක් අයට unnecessary. ඒ හින්දා චූටි තරමක් නැත්නම් තමන්ට ඕන වෙන තරම විතරක් foundation පාවිච්චි කරන්න. එතකොට තමයි ලස්සන flawless base එකක් එන්නේ, long lasting, කේකි වෙන්නේ නැති විදියට ලස්සනට තියන්නේ makeup පොඩි තරමක් පාවිච්චි කරනකොට තමයි. ඊට පස්සේ මම highlight and contour කරනවා. I've already done a video on highlighting and contouring. එක ගිහිල්ලා බලන්න. මම හොඳට explain කරලා තියෙනවා. මම මේක කරන්න පාවිච්චි කරන්නේ RCMA makeup කියන brand එකේ face palette එකක්. මම දන්න විදියට MAC වලත් මේ වගේ palettes තියෙනවා. දැන් ලංකාවේ MAC තියෙන හින්දා I think you should be able to purchase something like this. ඒ වගේ palette එකක් ගත්තොත් ඔයගලන්ට foundation විදියටත් කරන්න පුළුවන් සහ concealer වලටත් පාවිච්චි කරන්න පුළුවන්. මම අද contour කරන්නේ සහ highlighting technique එක basic technique එකක්. Again, I'm not using too much product. පොඩි තරමක් පාවිච්චි කළා තමයි මම කරන්නේ. මේ technique එක ගොඩක් face shapes වලට පාවිච්චි කරන්න පුළුවන් එකක්. ඊට පස්සේ මම අපි දැන් cream products නේ පාවිච්චි කරේ. ඒක හොඳට powder එකකින් set කරගන්න ඕනේ. මම MAC Studio Fix Plus powder foundation එකකින් තමයි set කරන්නේ. under eye area එකට මම චූටි brush එකකින් powder හොඳට apply කරා. For the rest of my face මම ලොකු fluffy brush එකකින් තමයි කරේ in circular motions. එතකොට ලස්සන flawless appearance එකක් එනවා. මොකද product ගොඩක් lightly තමයි apply වෙන්නේ. ඊට පස්සේ මම blush use කරා. ඊට පස්සේ මම bronzer උත් පාවිච්චි කරනවා. මම ගොඩක් කැමති bronzer වලට. මම හිතන්නේ අපේ brown skin එකත් එක්ක bronzer තව ලස්සනට පේනවා. bronzer පාවිච්චි කරන්නත් ඕනේ මුළු මූණටම කරන්න නැහැ. අපි contour කරපු areas තමයි generally bronzer පාවිච්චි කරන්නේ. ඊට පස්සේ eye makeup එක ගොඩක් simple. මේක it's like a light brown smoky eye. I'm only using 2 colors. ඉස්සලා light brown shade එකක් crease එකකට මම fluffy blending brush එකක් පාවිච්චි කරනවා. ඊට පස්සේ ඇහි eyelid එකට චුට්ටක් ඊට වැඩිය dark brown shade එකක් තමයි පාවිච්චි කරේ. මේක ඕනම ඇඳුමකට වෙලාවකට match වෙන eye makeup එකක්. It's very very simple. ඊට පස්සේ mascara apply කරා. And then I'm going to use lashes. මම lashes කරන්නේ මගේ brand එකේ Rochelle Wick Beauty වල Trinko කියන style එක තමයි. මේක ගොඩක් අය කැමති style එකක්. It's a kind of a simple lash. Cat eye effect එකක් එනවා. ගොඩක් lacy apply කරන්න. සහ ඒක at least 30 times reusable. මං link එක දාන්නම්. ඔයගලන්ට ගිහිල්ලා බලන්න පුළුවන්. online තමයි ඒක purchase කරන්න තියෙන්නේ www.RochelleWick.com. ඊට පස්සේ මම lips වලට යන්නේ. මම ඉස්සෙල්ලා lip liner එකකින් line කරගත්තා brown color එකකින්. ඊට පස්සේ මං Huda Beauty වල Trendsetter කියන liquid lipstick එක පාවිච්චි කරා. ඉතින් මේක තමයි final look එක. I hope you guys enjoyed this video. Please be sure to subscribe to my channel and I will see you guys next time. Thank you so much for watching.